Hi, welcome කියලා පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. අදත් අපි බලන්න යන්නේ තවත් එක සුපිරි වැඩ්ඩෙක් ගැන. එහෙනම් යමු වීඩියෝ එකට. එහෙනම් දැන් අපි යමු මේ ෆෝන් එකේ RAM එක, කැමරා එක, ඩිස්ප්ලේ එක වගේ මෙයාගේ බැටරි එක ගැන බලන්න. මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරනකොට 6.3 120ක් හර්ට්ස් කියන ඩිස්ප්ලේ එක තමයි මේ කට්ටිය මේකට පාවිච්චි කරලා තියෙන්නේ. ඒ වගේම 3600ක නයිට් බ්‍රයිට්නස් ලෙවල් එකක් වගේම Gorilla Glass Victus 3 කියන ග්ලාස් එක තමයි මේ කට්ටිය මේ ෆෝන් එකට පාවිච්චි කරලා තියෙන්නේ. මේ ෆෝන් එකේ කැමරාව ගැන කතා කරනකොට මෙගාපික්සල් 50ක ටෙලිෆොටෝ කැමරා එකක් වගේම 16 GB RAM එකක්, 1 TB storage එකක් වගේම Tensor G6 කියන චිප්සෙට් එක මේ කට්ටිය මේ ෆෝන් එකට පාවිච්චි කරලා තියෙනවා. මේ ෆෝන් එකේ චාර්ජින් පැත්ත බැලුවොත් what 40ක ෆාස්ට් චාර්ජින් වගේම මිලි ඇම්පියර් 4900ක බැටරි එකක් මේ ෆෝන් එකට තියෙනවා. එතකොට මේ ෆෝන් එක Android version 17 දක්වා අප්ග්‍රේඩ් වෙලා තියෙනවා. අදට වීඩියෝ එක ඉවරයි. ඊළඟට ගෙන්න ඕනේ මොන ෆෝන් එකේ රිවිව් එකද කියලා කමෙන්ට් එකක් දාගෙන යන ගමන් මාව සබ්ස්ක්‍රයිබ් කරලා ඔය පැත්තෙන් තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන් යන්න.